මං කවදා හරි දවසක අහන්න කැමති වචන කීපයක් තියෙනවා. මිනිස්සුන්ගෙන් අහන්න කැමති වචන කීපයක් තියෙනවා. ඒකේ තනියම ගේමක් ගැහුවා බං. මං ඒ වචන ටික අහන්න හරි ආසයි අයියේ. අපේ ජීවිතේ කවදා හරි දවසක අපි ආපස්සට හැරිලා බලපුවාම අපිට කියන්න ලස්සන කතාවක් ඉතුරු වෙන්න ඕනනේ අයියේ. ඉතින් ඒ කතාව ඇතුලේ ප්‍රතික්ෂේප වීම, බිඳ වැටීම්, කලකිරීම, රැවටීම්, විවේචනයට ලක්වීම මේ හැම දෙයක්ම තියෙනවා. ඒ හැම දෙයකින්ම පස්සේ ඔයා ඔයාව හොයාගන්න ඕනේ. ඔයාට ආදරය කරන්න ඕනේ. ඔයාගේ ගමන නොනවත්තා ඉදිරියට යන්න ඕනේ. අන්න එදාට පුළුවන් මුළු ලෝකෙම උනත් දිනන්න. අපි හීන දකිනවනේ. ඉතින් ඒ හීන ගොඩක් අය දකින නිදාගෙන ඉන්නකොටනේ. හැබැයි මට හීන දකින්නවත් වෙලාවක් නැතුව නිදි මරාගෙන ඇස් දෙක ඇර දැකපු හීන තියෙනවා. ඒ සමහරක් හීන වලින් එකක් තමයි මේ. ඒ හීන කොච්චර ලස්සනද කියනවා නම් තාමත් දකින්න මේ හීනයක්ද කියලා හිතන තරමටම සුන්දරයි. එදා මං හිතාගත්ත අනිවාර්යෙන් දවසක මට පුළුවන් තාක් දුර මම මගේ ව්‍යාපාරයක් ගෙනියනවා සහ දවසක මං ඒක බ්‍රෑන්ඩ් එකක් කරනවා කියලා. ඉතින් මට ඒ දෙයින්.